ඉමෝෂන් එකක් එනවා. හැඟීමක් එනවා. මොකක් හරි ආසාවක්, බයක්, තණ්හාවක් මොකක් හරි එකක් එනවා. ඉරිසියාවක් ගොඩක්ම බයක් නෙන්නේ ස්ට්‍රෙස් එකක් එනවා. ඒක හින්දා ඔයාගේ ටක් ගාලා වගේ හිතන තැන වෙන තැනකට පයින්නවා. ඒක හරහා වෙනම වටයක් ගිහිල්ලා රවුමක් ගිහිල්ලා කාලේ හරිනවා. ඕක තමයි ફોකස් එකේ තියෙන ප්‍රශ්නේ. ඕනෙම හැඟීමක්, ඕනෙම ආශාවක් හෝ ඕනෙම දෙයක් ඉමෝෂන් එකක් මේ එනවා මේ යනවා. ඉමෝෂන් කියන්නේ එන යන දේවල්. කිසිම ඉමෝෂන් එකක් කවදාවත් හැමදාම තියෙන්නේ නැහැ. මේක ඒ නිසා කරන්න තියෙන්නේ වැඩක් කරගෙන යද්දී ඔයාලට තේරෙනවනේ හරි දැන් මම බය වෙන්න යන්නේ. දැන් මට මැත්ස් බෑ කියලා හිතෙන්න යන්නේ. දැන් මට කෙමිස්ට්‍රි බෑ කියලා හරි ෆිසික්ස් බෑ කියලා හරි නැත්තම් බයෝ බෑ කියලා හරි හිතෙන්න යන්නේ. හිතෙන්න ගත්ත ගමන් ඔයා සම්පූර්ණ මේක හිතෙන් අයින් කරලා දාන්න පුළුවන්. හිතෙන්න ගත්ත ගමන් හරි ඉවරයි වැඩ. වැඩ. ඔයාම ඉවරයි වැඩ. හිතෙන්න ගත්ත ගමන් ඒක කපලා දාන්න. හිතෙන්න ගත්ත ගමන් කපලා දැම්මොත් ටික දවසක් යනකොට වඩේ වැඩි. ඊට පස්සේ ඊළඟ වැඩේ දැන් අවසාන වශයෙන් කියන්න තියෙන්නේ මේ ටික මෙහෙම කරගෙන යද්දී දැන් අන්තිම වශයෙන් තියෙන්නේ ඉමෝෂන්ස්. ඔයාලට මේ වෙලාවේ තියෙන ප්‍රධානම ප්‍රශ්නේ ඉමෝෂන්ස්. ඒ කියන්නේ මේ ටික කරගෙන යද්දී එකපාරට මේ හොඳට යනවා. දවස උදේ වරුව සුපිරියට යනවා. එකපාරට මතක් වෙනා වැඩක් නැහැනේ කම්බයින් බෑනේ. එකපාරට මතක් වෙනා බයෝ බෑනේ. මේ දෙන්න ඒ දෙක දාගත්තත් මේ දෙන්න කොහොම හරි B එකට දාගත්තත් බයෝ බෑ. කෙමිස්ට්‍රි බෑ. මොකක් හරි එකක් බෑ. එකපාරට හිතෙන්න පටන් ගන්නවා. නැත්තම් කවුරු හරි මිනිස්සේ ප්‍රශ්නයක් ඇති කරනවා. නැත්තම් කවුරු හරි මිනිස්සෙක් ගැන අපිට තරහක් ඇති වෙනවා. ඉරිසියාවක්. මොකක් හරි දෙයක් ඇති වෙනවා. ඉමෝෂන්ස්. මේ වෙලාවේ ඉමෝෂන්ස් හරි බරපතලයි. ඕනෑම ගේම් එකක අන්තිම වෙලාවේදී අපේ බාධාව අපිට තියෙන ප්‍රධානම බාධාව අපිට තියෙන ඉමෝෂන්ස්. මම විශ්වාස කරනවා අපිට බුද්ධ ආගම වගේ සබ්ජෙක්ට් එකක්. මෙතන සියලු ආගම් වල ළමයි ඉන්නවා. හැම ආගමකින්ම අපිට ගන්න දේවල් තියෙනවා. මම දන්න දේවල් මම කියන්නේ. එතකොට බුද්ධ ආගම වගේ සබ්ජෙක්ට් එකක් අපිට ඉගෙනනවා පොඩි වැඩි. අපි පොඩි වැඩි. අපිට තේරුන්නේ නැහැ ඒවෙන් ගන්න තියෙන දේවල්. සමහරවල් වල මතක ඇති. ඒක කතාවක් තියෙනවා. බුදුහාමුදුරුවෝ බුදු වෙන්න ඔන්න මෙන්න තියලා මාර දූවර තුන්දෙනෙක්. මේ අපිට දෙක වසරේ තුන වසරේ මේවා කියන්නේ. මාර දූවර තුන්දෙනෙක් තණ්හා රති රගා කියලා මාර දූවර තුන්දෙනෙක් කියලා නටුවා කියනවා. අපිට හිතෙනවා මේ ඇවිල්ලා කෙල්ල තුන්දෙනෙක් තමයි ඔක්කොම ඇඟ පෙන්නගෙන නටනවා කියලා අපිට හිතෙන්නේ. කෙල්ල තුන්දෙනෙක් කියලා ඇඟ පෙන්න නටනවා කියලා අපිට පොඩි කාලේ අපිට ඒවා කියන්නේ. හරි. අපිට පොඩි කාලේ තමයි ඒවා කියන්නේ අපිට හිතෙන්නේ මේ කෙල්ල තුන්දෙනෙක් කියලා මේක නටනවා. හරිද? එතකොට ඇත්තටම ඕකේ තිබිච්ච කතන්දරේ තේරුම් ගන්න නම් අපිට මේව උගන්වන්න තිබ්බේ අපි 9 වසරේ 10 වසරේ තියෙද්දි තමයි අපිට මේව උගන්වන්න තිබ්බේ. ඒකේ තියෙන සීන් එක තමයි ඒ කියන්නේ ඉමෝෂන්ස්. එයා කියන්නේ ඒ වෙලාවේ ගෝල් එක මොකද්ද? සියලු ආසාවල් වලින් අයින් වෙලා එළියට යන එක. තණ්හා රති රගා. මොකද කියන්නේ? තණ්හා කියන්නේ තණ්හාවක්. හරිද? රති කියන්නේ ප්‍රෙෂර් කියන තේරුම. ඒ කියන්නේ භෞතික දේවල් සඳහා තියෙන ආසාව වගේ එකක්. රාගය කියන්නේ දන්නවනේ රාගය. ඉමෝෂන්ස්. ඔය විදිහට ඔයාලටත් මේ චැලෙන්ජ් එකේ ඔයාලට එන ලොකුම ප්‍රශ්නේ තමයි ඉමෝෂන්ස්. අන්තිම වැඩේට යද්දී ඔයාලට එකපාරට බය හිතෙනවා. ඒ තමයි ඉමෝෂන්ස්. ඔයාලට එකපාරට බය හිතෙනවා. හරි? ඊළඟට දෙන්න. හරි? එකපාරට ඔයාලට බය හිතෙනවා. එකපාරට ඔයාලට සමහරට වෙන මිනිස්සෙක්ගේ ලකුණු කරනකොට ඉරිසියා හිතෙනවා. සමහරට ඔයාලට ස්ට්‍රෙස් එකක් තියෙනවා. ඔයාලට ඔයාගෙන විශ්වාසය නැතිලා යනවා. මේ ගේම් එක ඇතුලේ තියෙන ලොකුම ප්‍රශ්නේ අන්තිම මොහොතේ අන්තිම ලොකුම ප්‍රශ්නේ තමයි ඉමෝෂන්ස්. හැඟීම්, ආසාවල්, බයවල්, වැටෙන දේවල්, දුකවල්, කලබල වෙන දේවල් ඔය තමයි අන්තිම චැලෙන්ජ් එක. හරිද? ඒක තමයි අර කතාවෙත් තිබිච්ච අන්තිම චැලෙන්ජ් එක. මේ කතාවෙත් තියෙන අන්තිම චැලෙන්ජ් එක ඕකයි. එතකොට ඉමෝෂන්ස් තමයි අන්තිමට අපිව සමහරලාට ඔයාලට අවුරුද්දකට කලින් තිබිච්ච ප්‍රශ්නයක් ඔයාලට දැන් මතක් වෙනවා. සමහරලාට ඔයාලට කාලය තිස්සේ යට ගහගෙන හිටපු ප්‍රශ්නයක් ඔයාලට මතක් වෙනවා. සමහරලාට එකපාරට ඔයාව වෙන කෙනෙක් එක්ක කම්පෙයා වෙනවා. ඔයාගේ යාළුවා දැන් කැම්පස් ගිහින් අවුරුදු 2ක් විතර වෙනවා. ඔයාට ඔයාව කම්පෙයා වෙනවා. ඔයාට හිතෙනවා මේ යන විදිය හොඳයි. ඒත් කරගන්න බැරි වෙයිද? ගිය පාරත් බැරි වුණානේ. කරගන්න බැරිද? ඉමෝෂන්ස්. අන්තිම ෆයිට් එක තියෙන්නේ ඉමෝෂන්ස් එක්ක. ફોකස් නැති වෙන්න ප්‍රධානම හේතුව ඉමෝෂන්ස්. ඔයා යන ගමන්, ඔයා වැඩක් කරගෙන යන ගමන් මොකක් හරි ඉමෝෂන් එකක් එනවා. හැඟීමක් එනවා. මොකක් හරි ආසාවක්, බයක්, තණ්හාවක් මොකක් හරි එකක් එනවා. ඉරිසියාවක් ගොඩක්ම බයක් නෙන්නේ ස්ට්‍රෙස් එකක් එනවා. ඒක හින්දා ඔයාගේ ටක් ගාලා වගේ හිතන තැන වෙන තැනකට පයින්නවා. ඒක හරහා වෙනම වටයක් ගිහිල්ලා රවුමක් ගිහිල්ලා කාලේ හරිනවා. ඕක තමයි ફોකස් එකේ තියෙන ප්‍රශ්නේ.
ඕනෙම හැඟීමක් ඕනෙම ආශාවක් හෝ ඕනෙම දෙයක් ඉමෝෂන් එකක් මේ එනවා මේ යනවා. ඉමෝෂන් කියන්නේ එන යන දේවල්. කිසිම ඉමෝෂන් එකක් කවදාවත් හැමදාම තියෙන්නේ නැහැ. මේක එනවා හැම ෆීලිං එකක්ම එනවා සහ යනවා. යම් කාලයක් ඇතුළත එනවා යම් කාලයක් ඇතුළත යනවා. හැබැයි ඒක එන වෙලාව ඇතුළත අපි ඒකට අහු වුණොත් අපේ තීරණාත්මක වැඩ ටික ඔක්කොම විනාශ වෙලා යන්න පුළුවන්. හිතන්න මේ වෙලාවේ ඔයාලට ෆීලිං එකක් එනවා ගෑල්ලා මේකේ යාළු වෙන්න. හරිද? පිළිලා මේකේ යාළු වෙන්න. මේ වෙලාවේ ෆීලිං එකක් එනවා. ෆීලිං එකක් නේ ඕනේ කෙනෙක්ට ෆීලිං එකක් එන්න පුළුවන්. ඒ ෆීලිං එකට ප්‍රතිචාර දක්වන්න නැතුව හිටියොත් ඒ ෆීලිං එක යනවා. ඒ ෆීලිං එක යනවා. එහෙම මොන ප්‍රශ්නයක් නැහැ. ඒ ෆීලින් එකට ඔයා ඉඩ දුන්නොත් මේ වෙලාව වඩා ෆීලින් එකට ඔයා ඒ ෆීලින් එකට අහු වෙනවා. ෆීලින් අහු වෙනවා. ඒ ෆීලින් එකට අහුනත් ඒ ෆීලින් එක අනිවාර්යයෙන්ම කවදා හරි වෙලාවක යනවා. හැබැයි ප්‍රශ්නේ තියෙන්නේ වඩා අහුනත් යනවා, අහුන් නැතත් යනවා. හැබැයි අහුවෙච්ච වෙලාවේ මම මේ කියන්නේ ගෑල්ලා මේක යාළු වෙන එක විතරක් නෙමෙයි. අනිත් හැම දෙයකටම මේකට අදාළයි. බය හිතන ඒවා, බෑ කියලා හිතන ඒවා, නෙගටිව් මයින්ඩ්සෙට් ඔක්කොම අදාළයි. ඒ වෙන වෙලාවේ අහු වුණොත් ඒ අහු වෙලා තියෙන කාලය තුළත ඔයාගේ ජීවිතේ තීරණාත්මක වෙලාවක් නාස්ති වෙලා. තීරණාත්මක කාලයක් නාස්ති වෙලා. තීරණාත්මක අවස්ථාවක් සමහරවිට මිස් වෙලා. ඒ ෆීලින් එක ඇතුලේ ඔයාගේ තීරණාත්මක අවස්ථාවක් මිස් වෙලා. ඒ නිසා ඕනෙම ඉමෝෂන් එකක් ඕනෙම ෆීලින් එකක් එනවා යනවා. ඇවිල්ලා යන වෙලාවේ තමන්ගේ ජීවිතේ තීරණාත්මක කාලයක් නම් පහුවෙන්නේ ෆීලින් එකට ඉමෝෂන් එකට අහු වෙන්න එපා. බයක් සැකක් වුණත් එච්චරයි. ඒ ෆීලිං එකට ඉමෝෂන් එකට අහු වෙන්න එපා. තීරණාත්මක කාලයක් නෙවෙයි නම් ප්‍රශ්නයක් නැහැ ජීවිතේ විතරන ඔයා කැම්පස් කාලේ ඔයාගේ කැම්පස් එකේ විතරන ඔයා මේවා පාස් වෙලා ගිහින් පේරා දෙනිය හරි ඔයාගේ කැම්පස් එකේ ඉන්නවා. ඒ වෙලාව වෙන ෆීලිං එකකට ඔයා අහු වුණා නැත්නම් ඔයාගේ ජීවිතේම තීරණාත්මක ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. ඒක ඔයාට එක්ස්පීරියන්ස් එකක්. ඒක ඔයාට අත්දැකීමක්. ඒක ප්‍රශ්නයක් නැහැ. තීරණාත්මක කාලවල තියෙන ෆීලිං එකදී ඔයාට පර්මනන්ට් හානියක් කරනවා. ස්ථීර හානියක් කරනවා තීරණාත්මක කාලයක තියෙන ෆීලිං එකට අහු වුණොත් එහෙම. ඒ නිසා බය සැක ඒවා පවා ඔක්කොම ෆීලිංම තමයි. ඒ නිසා කරන්න තියෙන්නේ වැඩක් කරගෙන යද්දී ඔයාලට තේරෙනවනේ හරි දැන් මම බය වෙන්න යන්නේ. දැන් මට මැත්ස් බෑ කියලා හිතෙන්න යන්නේ. දැන් මට කෙමිස්ට්‍රි බෑ කියලා හරි ෆිසික්ස් බෑ කියලා හරි නැත්නම් බයෝ බෑ කියලා හරි හිතෙන්න යන්නේ. හිතෙන්න ගත්ත ගමන් ඔයා සම්පූර්ණ මේක හිතෙන් අයින් කරලා දාන්න පුළුවන්. හිතෙන්න ගත්ත ගමන් හරි හරි ඉවරයි වැඩ. ඉවරයි වැඩ. ඔයාම ඉවරයි වැඩ. හිතෙන්න ගත්ත ගමන් ඒක කපලා දාන්න. හිතෙන්න ගත්ත ගමන් කපලා දැම්මොත් ටික දවසක් යනකොට වඩේ වැඩි පුරුදු වෙනවා. එතකොට වඩා අමාරු වෙලාවල මේ එකක් මොකක් කර හිතෙන්න පටන් ගත්ත ගමන් එක විදිහක් තියෙනවා නම් ඩිස්ට්‍රැක්ෂන් ෂීට් එකක් කියලා එකක් තියාගෙන වැඩ කරතන මෙහෙම කොලයක් තියාගන්නවා. මොකක් හරි හිතෙන්න ගත්ත ගමන් කොලේ එක ලියනවා. කොලේ පැත්තකින් තියෙනවා. වැඩේ කරගෙන යනවා. ආයි මොකක් හරි හිතෙන්න ගමන් කොලේ එක ලියනවා. කොලේ පැත්තකින් තියෙනවා. කොලෙත් එක එක තියලා තියෙන්නේ. කොලෙත් එක එක තියලා තියෙන්නේ. ඒක කියනවා ඩිස්ට්‍රැක්ෂන් ෂීට් එකක් හදනවා කියන. එක්ක ඩිස්ට්‍රැක්ෂන් ෂීට් එකක් හදන්න නැත්තම් පුළුවන්. ආපු ගමන් හරි වැඩේ අලවෙන්නයි යන්නේ. ඔන්න දැන් බය සැක ඔක්කොම එන්නයි යන්නේ. තකලා අයින් කළා දාන්න. ඒක හිතලම අයින් කරන්න පුළුවන් දෙයක්. රොබෝ කෙනෙක් වගේ වෙන්න වෙනවා මේ වෙලාවේදී. සාමාන්‍ය මිනිස්සෙක්ට ඒක හරියන්නේ නැහැ. ඒ කියන්නේ තමන්ගේ ජීවිතේ තීරණාත්මක නොවන කාලවලදී එහෙම රොබෝ කෙනෙක් වගේ ඉඳලා හරියන්නේ නැහැ. තමන් මානසිකීය වෙන්න ඕනේ, හැඟීම් තියෙන්න ඕනේ, හැඟීම් දැනීම්, බය සැක ඔක්කොම තියෙන්න ඕනේ. තීරණාත්මක කාලවලදී ඒ වගේ එකට යට වුණොත් chance එකයි මිස් වෙන්නේ. ඒකට යට වෙලා ඒ වලාකුළු වගේ එක ඇවිල්ලා යද්දී වෙන්න තියෙන ඔක්කොම දේවල් වෙලා ඉවරයි. හරිද? chance එකයි මිස් වෙන්නේ. ඒ නිසා තීරණාත්මක කාලවලදී රොබෝ කෙනෙක් වගේ කවුරු හරි බැන්නත් හිතරි දෙන දෙයක් කිව්වත් ඔයාටම ඔයාගෙන සැකයක් ආවත් ඔයාටම ඔයාගෙන හින්නම ඍණාත්මක එකක් ආවත් කොච්චර කරත් දැන් ගොඩාක් ළමයිගේ තියෙන නෙගටිව් ලකුණු අඩු ළමයින්ගේ මේවා තියෙන්නේ. ලකුණු 10 15 තියෙන ලකුණු 60ක් 70ක් තියෙන එකේ කවදාවත් එක මැසේජ් එකක් මේක හොයාගන්න බෑ. ඒක කොච්චර කරත් හරියන්නේ නැහැ කියලා. හරියන්නේ නැහැ කියලා තමයි කියන්නේ. ලකුණු 60ක් 70ක් දැන් ගත්ත එකේ අඩුම ගානුගේ ලකුණු 10 15 20 තිබිච්ච කාලවලදීවත් එහෙම කියලා නැහැ. උන් බලන්නේ ලකුණක් වැඩි වුණා. එක පේපර් එකේ ලකුණක් වැඩි වුණා. තව ටිකක් කට්ට කාලා එනවා. ලකුණක් හරි වැඩි වෙයි. ලකුණක් හරි වැඩි වෙයි. එහෙම හිතන්නේ. නෙගටිව් මයින්ඩ්සෙට් එක ප්‍රශ්නේ තියෙන්නේ නෙගටිව් මයින්ඩ්සෙට් එකක් වුණත් පොසිටිව් මයින්ඩ්සෙට් එකක් වුණත් ඇවිල්ලා යනවා. ඇවිල්ලා යන කාලය ඇතුළත ඔයාට හානිය වෙලා තියෙන්න බෑ. ඒ නිසා කරාට හරියන්නේ බෑ කියන ඒවා තමන්ටම කියාගත්තොත් අඩුම ගානේ යාළුවෙට එක විහිළු කර තමන් විහිළුවටවත් කියන්න හොඳ නළු ඒවා. ඒවා තමන්ගේ ඇඟ ඇතුලෙන් විශ්වාස ගන්න පටන් ගන්නවා. මට නම් බෑ, මට කරගන්න බෑ, කොච්චර කරත් හරියන්නේ නැහැ කියලා. එහෙම කියන්න පටන් ගත්තොත් තමන්ගේ ඇඟම ඒක දර එහෙම පුරුදු වෙනවා. බෑ කියලා. එතකොට කවදා හරි තමන්ට ඒක තේරෙද්දී සියලු අවස්ථා මිස් වෙලා ඉවරයි. ඒ නිසා ફોකස් යන්න ප්‍රධාන හේතුව මොකක් හරි හැඟීමක් කරහා තමයි ફોකස් එක යන්නේ. හැඟීම එද්දිම ඒක කඩලා දාන්න. එතකොට හරි. ફોකස් එක යන්නේ නැහැ. ફોකස් එක යන්නේ නැහැ. හරි. එතකොට ඒක ඉතාම වැදගත් දෙයක්. ඉතාම වැදගත් දෙයක්. මේ කාලේ රොබෝ කෙනෙක් වගේ ඉන්න ඕනේ. කිසිම ෆීලින් එකක් නැති.
හරියට නිකන් අර ආමි එකකින් ට්‍රේනින් කරපු ස්නයිපර් කෙනෙක් වෙනම අර විශේෂ පුහුණුවලද ස්නයිපර් කෙනෙක් වගේ. ඌ යන්නේ වැඩේට. ඌ යන්නේ වැඩේට. එහෙම මෙහෙම මොකද්ද වෙන්නේ කියන එකට පේන්නේවත් නැහැ. ඌ යන්නේ වැඩේට. උඩ කිසිම හැඟීමක් නැහැ. කිසිම හැඟීමක් නැති මිනිස්සෙක් වෙන්න මේ ටිකට විතරක්. සාමාන්‍ය මානසික මිනිස්සෙක් වෙන්න මේ ටිකේ කිසිම හැඟීමක් නැති මිනිස්සෙක් වෙන්න. ඒක කරන්න පුළුවන්. හරිද? ඒක අනිවාර්යෙන් කරන්න පුළුවන්. හරි.